ටඩා! ඔන්න අලුත් අවුරුද්දේ තවත් ලස්සන වෙරයිටි එකක් තමයි අපි ගෙනල්ලා තියෙන්නේ. මේ මොනවද කියලා දන්නවද? ඉතින් මේ තියෙන්නේ ගාඩන් මම්ස්. පේනවනේ මලවල ලස්සන මලුයි පොහොට්ටුයි දෙකම ඔන්න ඉතින් ඔයාලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සනම කලර්ස් වලින් ගාඩන් මම්ස් පොට්ස් 10ක් ඔයාලා මිලදී ගන්නවා නම් පොට් එකක් ඔන්න ඉතින් ඔයාලා ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් පොට් 15ට පොට්ස් දෙකක් ෆ්‍රී වගේම පොට්ස් 25ක් ගන්නවා නම් පොට් තුනක්ම ඔන්න ඉතින් ෆ්‍රී හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි එක පොට් එකේ තියෙන එක ප්ලාන්ට් එකක් කියලා නෑ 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 පොට් එකක පැල පහක් තියෙනවා. ඉතින් 1යි 2යි 3යි 4යි 5යි. ඉතින් මෙන්න මේ වගේ පැල පහේ පොට් එකක් තමා ගාඩන් මම්ස් වලින් අපි ඔයාලට ඉතින් මෙන්න මේ වගේ ලස්සනම කලර්ස් වලින් ඔයාලා කැමති විදිහට ඔයාගේ ඕඩර් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. කලර්ස් ටික මං ඔයාලට වෙනම පෙන්නන්නම්. ඉතින් ෆ්‍රී ඩෙලිවරිත් එක්කම ඔයාලට ගන්න චාන්ස් එකකුත් තියෙනවා. ඔයාලා හෙට ඒ කියන්නේ අප්‍රේල් 11 වෙනිදා කුරුණෑගල කොළඹ මේන් රෝඩ් එකේ පිකප් ඕඩර්ස් වලට මෙන්න ගාඩන් මම්ස් පොට් එකක් දෙකක් හරි පැකේජස් විදිහට ගන්නවා නම් ෆ්‍රී ඩෙලිවරි එකම ගන්න පුළුවන්. ඒ වගේම තමා ලබන සතියේ ඒ කියන්නේ අප්‍රේල් 15 වෙනිදා ඔයාලා කුරුණෑගල නුවර හන්තාන මේන් රෝඩ් ආසන්නයෙන් පිකප් ඕඩර්ස් වලටත් මෙන්න මේ ගාඩන් මම්ස් ඔන ෆ්‍රී ඩෙලිවරි එකම ගන්න පුළුවන්. පේනවනේ වෛරන් වැටලා තියෙන ලස්සන. ඉතින් මෙන්න මේ වගේ ලස්සන පොට්ස් තමයි ගාඩන් මම් වලින් නම් අපි ඔයාලට දෙන්නේ. කහ පාට රතු පාට සුදු පාට විතරක් නෙමේ වෛරන් වැටුණු මෙන්න මේ වගේ ලස්සන මේවත් තියෙනවා. අන්න ඉතින් ඔයාලා කැමති විදිහට කැමති කලර්ස් වලින් විතරත් ඔයාගේ පැකේජ් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. පොට් එකක් දෙකක් වුණත් ඔයාලට ගන්න පුළුවන්. මං ඉතින් ඔයාලට කීවා වගේ එක පොට් එකක මෙන්න මේ වගේ පැල පහක් තියෙනවා. ඉතින් ඔයා කැමති විදිහට ඔයාගේ ගාඩන් එක ලස්සන කරගන්න හරි අලුත් අවුරුද්දට තෑගි දෙන්නත් ඔන්න ඉතින් ගාඩන් මම් වලින් පැල පිරුණු මල් පිරුණු පඳුරු ඔන්න ඔයාලට අපෙන් පර්චේස් කරන්න පුළුවන්. ඉතින් මං ඔයාලට පෙන්නපු කලර්ස් වලින් මෙන්න මේ වගේ පොට් එකක් නේ අපි ඔයාලට දෙන්නේ. ඉතින් මේ පොට් එක බලන්න බේ. කිසිම අලලවක් නෑ මෙන්න මේ වගේ. හොඳට පොට් කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ ඔයාලා කැමති කලර්ස් වලින් ඔයාලගේ ගාඩන් මම් ඕඩර් එක අපිට කියලා කස්ටමයිස් කරගන්න පුළුවන්. පුංචි සුවඳකුත් තියෙනවා. ඉතින් ඉතින් කැමති විදිහට මෙන්න මේ වගේ පොකුරු මල් විදිහට පිපෙන. ඉතින් ඔයාලා පේන වගේ එක පැලයක මෙන්න මේ වගේ මල් කීපයක්ම පිරෙනවා. ඉතින් වෙරයිටි එක අනුව ඔයාලා කැමති විදිහට ගාඩන් මම්ස් ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්. ඉතින් මං ඔයාලා මුලින් කිව්ව ඔෆර් එකෙන් ඔන්න ඔයාලා ගන්න පුළුවන් පැකේජස් විදිහට. ඒ කියන්නේ පොට් 10ක් ගන්නවා නම් පොට් එකක් ෆ්‍රී, පොට් 15ට පොට් දෙකක් ෆ්‍රී වගේම 25ක් ගන්නවා නම් පොට් තුනක්ම ෆ්‍රී හම්බ වෙනවා. ඒ කියන්නේ පැල විදිහට ගත්තොත් පැල ඔයාලට 15ක්ම ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ඔයාලටත් මෙන්න මේ ලස්සනම කලර්ස් වලින් ගාඩන් මම්ස් ඕනේ නම් WhatsApp message එකක් තියෙන නම් දෙක කරන්න එපා. බයි බයි.